හරි නේද? right okay. එහෙනම් ආයිබෝවන් කියලා තාම සාදරයෙන් ඔයාලා හැමෝම පිළිගන්නවා English way අපේ YouTube channel එකට. ඉතින් අද ලස්සන කාරණා ටිකක් ඔයාලත් එක්ක කතා කරන්න සාකච්ඡා කරන්න තමයි මම යන්නේ. ඉතින් මුලින්ම කියන්න ඕන මේ දවස්වල නේද අරගලය මිනිස්සු හැමෝම ලොකු අරගලයක ඉන්නේ ජීවන අරගලයක. තමුන්ගේ ජීවත් වීමේ අයිතිය උදෙසා නැත්නම් ප්‍රශ්න ගොඩක් ඉන්නේ අපි හැමෝම ජනතාව. ඉතින් අරගලයක් යනවා සාමකාමී අරගලයක්. ඉතින් මුලින්ම අරගලයට ජය වේවා කියලා කියන ගමන්ම අද අරගලයත් එක්ක වැදගත් කාරණා ටිකක් කතා කරන්න යනවා. ඉතින් මුලින්ම කියන්න ඕන මේක අපි රටේ ජනතාව හැමෝම එක්කහු වෙලා ජාති ආගම් ભેද මුකුත්ම නැතුව හැමෝම සාමකාමීව එකතු වෙලා කරන අරගලයක්. වෙන මොකක්වත් නෙවෙයි අපේ රට අපිට නැවත ලබා ගන්න තමයි මේ අරගලය තියෙන්නේ. කාටවත් මේ විශේෂයෙන්ම අපේ අනාගත දරුවන් උදෙසා ලොකු කැපකිරීමක් කරන ගොඩාක් මිනිස්සු මේ දවස්වල. ඉතින් අරගලය කොහොම හරි අපි ඉදිරියට හරියට වැඩි කරන් ගිහිල්ලා රට නැවතත් අපේ රට අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් නමුත් දන්නවා ඉන්න ආණ්ඩු සහ ඒ කට්ටිය ගොඩාක් අය ප්‍රශ්නම තමයි මිනිස්සුන්ට දෙන්නේ හැමදාම. හරිද? මිනිස්සු අන්න ඉල්ලුවම වෙන දේව තමයි දෙන්නේ. මේ මොනවාද? පඳුරු ගෑස් කළ ප්‍රහාර, බැටන් පොළු බැරි මොහොත් වෙඩි උණ්ඩ වලින් පවා මිනිස්සුන්ට සංග්‍රහ කරලා තියෙනවා. ඉතින් ඒ තරම් ප්‍රශ්නගත ආණ්ඩුවක් තියෙන්නේ. ඉතින් හැමෝම පරිස්සමින් ඉඳගෙන ලස්සනට වැඩ කරගෙන ඉදිරියට යමු. ඉතින් විශේෂයෙන්ම කියන්න දැන් අරගලයට යන්න නැත්නම් අරගල කරද්දි අපේ ජනතාව අපි හැමෝම දැනගත යුතු කාරණා ටිකක් තියෙනවා. විශේෂ කාරණා ටිකක් ඔයාලත් එක්ක කතා කරන්න තමයි මම යන්නේ. විශේෂයෙන්ම දැන් ඉංග්‍රීසි ගුරුවරයෙක් හැටියට මේ අරගලයත් එක්ක යද්දි අරගලයත් එක්ක සම්බන්ධ ඉංග්‍රීසි වචන මොනවද? ඒ වගේ මේ දවස්වල ලංකාවේ වැඩිපුරම වැදගත් වෙන ඉංග්‍රීසි වචන ටිකක් මොනවාද කියලා කතා කරන්න තමයි යන්නේ. ඉතින් මේක ගොඩාක් වැදගත් කාරණා ටිකක් ඔයාලත් එක්ක කතා කරන්නේ, සාකච්ඡා කරන්නේ. විශේෂයෙන්ම ලංකාවේ ශ්‍රී ලංකාවේ present situation එක ගැන කොහොමද අපි විශේෂ වචන කොටස් ටිකක් ප්‍රැක්ටිස් කරගෙන ඉස්සරහට යන්නේ කියලා බලමු. එහෙනම් නැවතත් අරගලයට ජය වේවා. හරි. අපි බලමු මොනවද මේ කාරණා ටික. මොනවද මේ කොටස්. මේ දවස්වල වැදගත් කාරණා කිව්වනේ. ඒකට විශේෂයෙන් දැන් අරගලය ඒ වගේ තියෙනෝනේ. උද්ඝෝෂණ වැඩ වර්ජන මේ ප්‍රශ්න අර්බුද බාධක මේ ගොඩාක් ප්‍රශ්න ගැටලු ආර්ථික දේවල් තමයි අපිට අහන්න ලැබෙන්නේ ගොඩක්. ඉතින් ඔන්න ඔය වචන සෙට් එකක් දැන් උද්දමනීය ලොකුම මේ දවස්වල ගොඩාක්ම එන වචනයක්. ඒක ගොඩාක් වැදගත් වචන ටිකක් අපි බලමු පිළිවෙලට. විශේෂයෙන්ම මේ වෙයි තේරුම් මොනවද? මේ වචන මොකද්ද? වචනේ අකුරු ටික මොකද්ද? තේරුම මොකද්ද? හරි. සවුන්ඩ් ප්‍රොනවුන්ස් කරන්නේ කොහොමද? මේ කාරණා ඔක්කොම පිළිවෙලට ලස්සනට බලමු. ඒ ඔයාලට දැන් මම එතන දාලා පෙන්නන්නම් විශේෂ කාරණා ටිකක් කොටස් ටිකක් නෝට් එකක් ආකාරයෙන් අපිට ප්‍රැක්ටිස් කරගන්න පුළුවන් මොනවද මේ වචන. ඉතින් පිළිවෙලටම ලස්සනට කාරණා ටික කතා බහ කරගෙන යමු ඉදිරියටම. විශේෂ කාරණා ටිකක් දැන් ඇවිත් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ස්ක්‍රීන් එකේ වැටලා තියෙනවා. මේ බලමු දැන් ඕකේ පිළිවෙල දැන් ඔයාලට පුළුවන් නම් ඕවා කොටස්නේ මොනවාද? පොත්වල ලියාගෙන ප්‍රැක්ටිස් කරා ගොඩාක් වැදගත්. මොකද මේ දවස්වල බහුල වශයෙන් අපි ඉගෙන ගත යුතු අල්ලගත යුතු කාරණා ටිකක් තමයි තියෙන්නේ. ඉතින් මොනවද වැඩි? right. පළවෙනි තීරුවේ අපි දාලා තියෙන දැන් ඔයාලට බලා ගන්න පුළුවන් word. මේ වචනේ මොකද්ද මේ වචනේ? right. Also next one මේ වචනට දාලා pronounce එක නැත්නම් sound එක ශබ්ද කරන්නේ කොහොමද? ඒ වගේම තමයි meaning එක නා word sound meaning ලස්සන කාරණා ටික ඔක්කොම පිළිවෙලට ගන්න පුළුවන්. දැන් මේ දවස්වල ඔළුවට යන ටග්ගල අරගලේ. අරගල කරුවා. නැත්නම් අරගල කරනවානේ. මොකද්ද මේ අරගලයට කියන්නේ අපි දන්නවනේ. protest. Protest. What's the first one? Protest. Right? මම කින් එක ඔයාලත් එක්ක කතා කරගෙන යන්න. පළවෙනි කාරණාව දෙනවා protest. එහෙනම් protest. එන sound එක මෙතන දාලා දෙනවා. sound එක protest. එහෙනම් protest කියන එකේ meaning එක තේරුම තමයි අරගල. එහෙනම් ඔන්න අරගලයට කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? protest. Right? දැන් විශේෂයෙන් මේ දවස්වල ඉන්නේ සාමකාමී අරගලයක් තමයි කරන්නේ. දැන් ගොඩාක්ම අපි ගෝල් බේස් එකේ මේ තරුණ ළමයි, ඉතින් තරුණයා මහලු බාලා හැමෝම කවුලා සාමකාමී අරගලයක් තමයි කරගෙන යන්නේ. ඉතින් ඒක මේ ප්‍රොටෙස්ට් එක මොනවද? peaceful සාමකාමී peaceful protest කියලා ගන්න. તો අරගල කරන කට්ටිය අපේ ජනතාව කියන්නේ අරගල කරුවන්. එයාලට කියන මොකක්ද? protesters. protesters. next one මොකක්ද මේ? protesters. protest අර protest කියන වචනයෙන්ම තමයි එන්නේ. protesters T E R S මේ වලට E R දැම්ම S දාන බහුවචනේ protesters අරගල කරුවා. ඔන්න වැඩි. also next one වඩාත් වැදගත් එක peaceful. මේ වැදගත්ම වචනය ජීවිතේට ගොඩාක් වැදගත් වචන peaceful. මොකක්ද? සාමකාමී. peaceful සාමකාමී peaceful
useful සාමකාම සාමයට තමයි අපි හැමෝම යන්න ඕන ඉස්සරහ සාමය වෙන්නේ also දැන් මේ දවස් ගොඩාක් දකින්න අහන්න ලැබෙන වචනයක් තමයි මොකක්ද උද්දමනේනේ කියන්නේ මොකක්ද පෙට්‍රල් මිල වැඩි ඩීසල් මිල වැඩි ගෑස් වැඩි තියා ගෑස් හොයන්නත් නැහැ ප්‍රශ්න කොට කියන්නේ මිල වැඩි වීම අපි දන්නවා සාමාන්‍ය උද්දමනේ උද්දමනේට කියන්නේ මොකක්ද ඉන්ෆ්ලේෂන් මේ වචනේ තේරුම සවුන්ඩ් එක අකුරු හරියට ගලපලා ගමු ලස්සන ඉන්ෆ්ලේෂන් මොකක්ද උද්දමනේ ඉන්ෆ්ලේෂන් also shortage ගොඩාක් වැදගත් මේ දවස්වල අපි අර කියන හිඟියක් හැමෝටම හිඟයි මොකද ආහාර හිඟයි ගෑස් හිඟයි කියන්නේ නැත්තේම නැත්තරන්නේ හිඟයි නෑ ගොඩාක් පෙට්‍රල් හිඟයි ඩීසල් හිඟයි ගොඩාක් දේවල් හිඟයි දැන් අඩු ගානේ මේ මොනවාද අපි දැන් ඔය ටියුබ් ගන්න අවශ්‍ය මොනවද A4 කොළ පවා ගොඩක් හිඟ වෙලා තියෙනවා හිඟියක් කියලා කියන්නේ shortage මොකද්ද සවුන්ඩ් එක shortage හිඟය also next one මේ දවස්වල අපි වැඩිපුර ඉන්නේ පෝලිං වල පෝලිමට කියනවා Q එකක් කියලා කියන්නේ පෝලිම් විවිධ පෝලිම් තියෙනවා ගෑස් පෝලිම් පෙට්‍රල් පෝලිම් හැම එකටම පෝලිම් දැන් ගොඩක් ඒ පෝලිම් ඉඳලා අවසානයේ පෙට්‍රල් නැහැ කියලා හැරිලා යන අවස්ථා ගොඩක් තියෙනවා පෝලිම් අන්න එක පෝලිම් අර දැන් දීග පෝලිමක් දිගයි ගොඩක් එනවා long Q කියන්නේ පෝලිම් right next one මොකක්ද මේ corruption කියන වචනේ ගොඩක් ඔයාලට අහන්න දකින්න ලැබෙන මේ දවස්වල මොකක්ද දූෂණය දැන් අපි කියනවනේ මේ ආණ්ඩුව දූෂණය දූෂිත ආණ්ඩුවක් corruption කරනවා දූෂණයක් ඒ කියන්නේ වංචා දූෂණ කියලා කියන දූෂණ corruption හරිද corruption දූෂණය right මේ අකුරු sound එක ඒ වගේ meaning එක පිළිවෙලටම බලාගෙන මේ දවස්වල most useful ගොඩාක් important useful වචන set එකක් තමයි තියෙන්නේ එකින් එක බලමු තව කාරණා ගොඩක් තියෙනවා right also the next one corruption වගේමනේ මේක ඔයාලා අහලා ඇති හරි ගොඩක් අය දන්නේ නැතුව අහලත් ඇති right මොකද්ද මේ කතාව agitation එකක් කියන්නේ දැන් මේ දවස්වල ගොඩාක් කර මොකක්ද කලකෝලාහල නැත්නම් කලකෝලාහල ගොඩක් කලකෝලාහල විවිධ පළාත්වල ප්‍රශ්න ගොඩයි මේ සතන් කලකෝලාහල මිනිස්සු ඉතින් අතන මෙහෙමයි දැන් අපි කලකෝලාහලයක් කියන්නේ ආණ්ඩුවට විරුද්ධව හෝ නැත්නම් පාර්ශව දෙකක් හෝ එහෙම ඕන විදිහකට ගන්න පුළුවන් කලකෝලාහලයක් කියන්නේ agitation next one slogan මොකක්ද ගොඩාක් ඔයාලා දැකලා ඇති slogan එකක් කියලා කියන්නේ අර දැන් අපි සටන් පාඩනේ නැත්නම් අරගලවලදී මේ ප්‍රදර්ශනය කරන පුවරුවක් ඒ පුවරේ ලියලා තියෙන මොකක් කරන්නේ මේ go home කියලා හරි කවුරු හරි යන්න ඒ කාරණා මොනවා හරි කමන්න හරි ඒ කියන්නේ අපි දැන් අරගල කරන්දී අනිවාර්යෙන් ස්ලෝගන් එකක් මොකක් හරි එකක් ඉදිරිපත් කරන්න මේක තමයි අපේ සටන් පාඨය අන්න ස්ලෝගන් යූස් කරන්න පුළුවන් ස්ලෝගන් තමයි සවුන්ඩ් එක සටන් පාඨ ස්ලෝගන් ස්ලෝගන් එක ලියගෙන බෝඩ් එකට මොකක්ද ඒකට විශේෂ නමක් තියෙනවා ස්ලෝගන් එකක් ලියාගෙන ගෙනියන බෝඩ් එකට අපි කියනවා මොකක්ද placard ඒ සටන් පුවරුව නැත්නම් මේ බෝඩ් එකක් වෙනම ගෙනියනවා අන්න ඒක තමයි placard හරි ඒතර ස්ලෝගන් එක වැදගත්ම එකක් දැකලා ඉතින් මොනවා හරි ලියනවනේ හරි ඒ වගේමනේ තමයි මේ ඒක ගෙනියන බෝඩ් එක හරි කාඩ් බෝඩ් එකක් ඕන නැත්නම් වෙන මොකක් හරි මේ බෝඩ් එක ඒකට අපි කියන පුවරුවට placard ස්ලෝගන් එක ලියපු සටන් පාඨය ලියපු also මේක ගොඩක් වැදගත් එකක් අවසානයේ මේ ප්‍රශ්නවල අවසානයේ මොකක්ද solution කියන්නේ විසඳුම විසඳුම next one රටේ ජනාධිපති president ජනාධිපති හරි මේ දවස්වල එහෙනම දෙයක් නේ president එතකොට prime minister අහලා ඇති prime minister අග්‍රාමාත්‍ය කියලා කියන නැත්නම් අගමැති prime minister ඇමති කෙනෙක් අමාත්‍යවරයෙක් අපි සාමාන්‍යයෙන් කියන ඉංග්‍රීසියෙන් minister මොකද්ද වෙන්නේ minister ඇමති අමාත්‍යවරයෙක් minister also next one මේ මොකක්ද insult කරනවා කාට අපි insult කරනවා කියනකොට අපහාස කරන කෙනෙක් අපහාස කරනවා insult අපහාස කරනවා insult insul right ඉතින් තව ගොඩාක් තියෙනවා right වෙනම බලමු insult ඒ වගේම විශේෂ කාරණා ටිකක් මේ වචන ටික ගොඩාක් වැදගත් එදිනෙදා
කතා බහ කරද්දී වාක්‍ය ලියද්දී ගොඩාක් කොට වැදගත් වෙන කොටස් ටිකක් තියෙනවා. බලමු මොනවාද මේ කොටස් කියලා. හරි ඒකෙත් වර්ඩ් එක මුලින් ඒක සවුන්ඩ් එක ශබ්ද කරන ආකාරය ඒ වගේම මීනින්ග්. පිළිවෙලට ලස්සනට පැහැදිලිව වැඩි බලමු. right. මේක වැදගත්ම වචනය essential items කියන්නේ අත්‍යවශ්‍ය ද්‍රව්‍ය. දැන් අපි දන්නවා අපිට එදිනෙදා අත්‍යවශ්‍ය දේවල් නේ. කන්න බොන්න අවශ්‍ය දේ දැන් විශේෂයෙන් රයිස්, හාල් නැත්තම් මොනවාද නැත්තම් මිල්ක් පවුඩර්, කිරි පිටි දැන් ගොඩාක් අත්‍යවශ්‍ය ආහාර නැ විශේෂයෙන් අත්‍යවශ්‍ය ද්‍රව්‍ය ඕන එකක් ගන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් ගත්තොත් දැන් මේ දවස්වල අනිවාර්යෙන් අත්‍යවශ්‍ය දෙයක් වෙලා තියෙනවා මොකක්ද? fuel නැත්තම් පෙට්‍රල්, ඩීසල්, ගෑස් ඔය කාරණා හැමදේම අත්‍යවශ්‍ය ද්‍රව්‍යයන්. අත්‍යවශ්‍ය ද්‍රව්‍ය එදිනෙදා අපිට නැතුවම බැරි කාරණා ඒවටත් කියනවා essential items අත්‍යවශ්‍ය ද්‍රව්‍ය. also මේ දවස්වල අනිවාර්යෙන් තියෙන එක ප්‍රශ්න ගොඩයි මේක මොකක්ද? power cut. power cut එකක් කියලා කියන්නේ විදුලි කප්පාදු. right. කියනවා කරන්ට් එක නැහැ කියලා. අන්න කරන්ට් එක කපලයි කියනවා. කරන්ට් එක නැහැයි කියනවා. සරලව ගත්තොත් මොකද? power cut එකක්. අන්න power cut විදුලි කප්පාදු. power cut right. power cut විදුලි කප්පාදු. right. okay. also මේ මොකක්ද? majority. ඔයාලා අහලා ඇති majority. දැන් අපි කියන මේ දවස් බහුතරයක් ගන්න ඕන මෙයාලට බහුතරේ තියෙන majority කියන්නේ බහුතරේ majority. majority බහුතරය අනිත් පැත්ත මොකක්ද? සුළුතරයක් කියලා කියන්නේ minority. right. මයිනා නෙවෙයි මයිනත් කියලා කියනවා මේ දවස්වල මයිනා ගොඩක් ජනප්‍රිය වචනයක්. මේ මයිනා නෙවෙයි minority සුළුතරය. majority බහුතරය minority සුළුතරය. මොකද්ද? පෙළපාලි යනවා. අහලා ඇති දැකලා ඇති ගොඩක් මේ දවස් මේ මාර්ච් එක පෙළපාලි මාර්ච් පෙළපාලි. මොකක් කරේ පනතක් කියනවා අපි කියනවා ඔන්න අලුතින් පනතක් ඇවිත් තියෙන මෙන්න මේ පනතට අනුව පනතක් කියලා කියන්නේ ඇක්ට් එකක් ඇක්ට් පනත ඇක්ට්. ඊට පස්සේ කවුරු හරි අලුතින් ජනාධිපතිවරයෙක් හෝ අගමැතිවරයෙක් හෝ මැති කවුරු හරි කමන්නේ මොකද අලුතින් දිවුරුම් දෙනවට අපි කියනවා ඕත් දිවුරුම් දීම right. ඕත් දිවුරුම් දීම. මහජනතාවට කියනවා අපි මොකක්ද? general public මහජනතා general public right. සාමාන්‍ය මහජනතාව people කියලා වචනේ ගන්නත් පුළුවන්. people common use කරන ගොඩාක් වැඩිපුර use කරන වචනයක් people right. people right. ඒක ගන්නත් පුළුවන් right. also තව තියෙනවා බලමු කාරණා ටිකක් වෙන පිළිවෙලට general public ඒ වගේම ඔයාලා අහලා ඇති මේ දවස්වල මොකක්ද දූෂිත පාලකින් නැත්නම් දූෂිත දේශපාලකයින් එයාලට අපි කියනවා මොකක්ද corrupt politicians දූෂිත දේශපාලකයින්. also resistance කියලා තියෙනවා. මොකද්ද resistance කියන්නේ? විරෝධය. දැන් ගොඩාක් ජනතාව ඇවිත් තියෙන ආණ්ඩුවල ලොකු විරෝධයක්. විරෝධයට කියනවා resistance විරෝධය. also next one interim government. දැන් මේ දවස්වල ගොඩාක් අපි අහලා තියෙන දැකලා තියෙන වචනයක් තමයි interim government. මොකක්ද? interim government කියන්නේ අන්තර්කාලීන ආණ්ඩුවක්. තාවකාලිකව හැමෝම එක්කව වෙලා පොදුවේ අන්තර්කාලීන ආණ්ඩුවක් අපි කියනවා interim government. next one no confidence motion. විශ්වාස භංග යෝජනාව. no confidence motion. also law එකක් දැන් නීතිය නීතිය. law නීතිය. ඒ වගේම young generation මේ දවස්වලනේ ඉදිරියටම යන විශේෂයෙන් young generation තරුණ පරම්පරාව නැත්නම් තරුණ පරපුර young generation නැත්නම් normally අපි youth එක කියලා කියනවා youth youth කියන්නේ youth
තරුණ පරපුර නැත්නම් තරුණයින්ට පොදුවේ අපි youth කියලා කියන්න පුළුවන්. හරිද? ඉතින් මේ වචන ටික ගොඩාක් තව ගොඩාක් වචන දෙන වීඩියෝ එකේ පළවෙනි ස්ටෙප් එක අද මේ කාරණා ටික ඔයාලත් එක්ක කතා කරලා තව ඉක්මනින්ම පුළුවන් ඉක්මනින් තවත් ලස්සන මේ වගේ තවත් අතිශය වැදගත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ඉක්මනින් එන්නම්. මේකේ දෙවෙනි පාර්ට් එක. ඒ කියන්නේ විශේෂයෙන් මේකත් එක්ක තව වැදගත් වචන අරගලයක් එක්ක අපි දැනගත යුතු ඉගෙනගත යුතු වචන ගොඩාක් තියෙනවා. විශේෂයෙන් ලංකාවේ වර්තමාන තත්ත්වය එක්ක අපි දැනගත යුතු වචන ටිකක්. ඉතින් මේ හැමදේම ප්‍රැක්ටිස් කරන්න පුළුවන් නම් මේ වගේම නේ පොළවල ලස්සනට ලියලා පාඩම් කරලා අල්ලගන්න. මේ ගොඩාක් විතර අලුත් වචන විශේෂයෙන් මේ වර්තමාන කාලය තුල අපි විශේෂයෙන්ම අල්ලගන්න ඕන විශේෂ වචන ටිකක් තියෙනවා. ඉතින් එක්කම ඔයාලට දාලා දෙන ගොඩාක් කාරණා. තව ඉක්මනින්ම මේ වගේ තව ලස්සන වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඔයාලා හැමෝටම කියන්න තියෙන පොදුවේ පුළුවන් තරම් පරිස්සම් වෙලා ඉන්න. අරගලයත් එක්ක ඉස්සරහට යමු. සාමකාමීව වැඩ කරමු. ගොඩාක් ඔළුව කල්පනා කරලා හිතලා මතලා වැඩ කරගෙන අනිවාර්යයෙන්ම අපේ රට වෙනුවෙන් අපි කරටම යමු. එහෙනම් අරගලයට ජය වේවා. I wish all the best. Okay. Good luck. Right. channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමදාම ඒ වගේම subscribe කරලා තියාගන්නත් පුළුවන් ඔයාලට අපි English Way by Asanka YouTube channel එක මම ඉක්මනින්ම තවත් වීඩියෝ එකකින් ඔයාලත් එක්ක හමු වෙනවා. I wish all the best. Good luck. Okay.